ආයුබෝවන් ඔයගොල්ලෝ අදත් එකතු වෙලා ඉන්නේ Table Treats YouTube channel එකත් එක්ක. මම අද ඔයාලට අරගෙන ආවේ විශේෂ රෙසිපි එකක්. ඒ තමයි crispy hash browns. අපි බලමු කොහොමද හදන්නේ. අර්තාපල් ගෙඩි 4ක් පමණ, කෝන් පිටි මේස හැඳි 2ක්, බිත්තරයක්, මිරිස් කුඩු තේ හැඳි 1ක්, අවශ්‍ය ප්‍රමාණයට ලුණු, වතුර, පොල් තෙල්. අද මම අරගෙන තියෙන්නේ සාමාන්‍ය ප්‍රමාණයේ අලගෙඩි 4ක්. ඒ අලගෙඩි 4 මම මේ විදිහට සාමාන්‍ය ප්‍රමාණයේ කෑලි වලට කපා ගන්නවා. අල ටික මේ වගේ භාජනයකට දාලා අල ටික වැහෙන විදිහට මේ වගේ වතුර දාගන්න ඕනේ. ඊට පස්සේ මම ඒකටම ලුණු තේ හැඳි කාලක විතර ප්‍රමාණයක් එකතු කර ගන්නවා. ඊට පස්සේ චුට්ටක් කලවම් කරගන්න ඕනේ. ඊට පස්සේ අල ටික මම මේ විදිහට පියනකින් වහලා ලිපේ තියාගන්නවා. මධ්‍යම ප්‍රමාණයට ගින්දර දාලා විනාඩි 10ක පමණ කාලයක් මේ අල ටික තැම්බෙන්න අරින්න ඕනේ. මේ තියන්නේ මම තඹගත්ත අල ටික විනාඩි 10කට පස්සේ. මේ වෙනකොට අල ටික සම්පූර්ණයෙන්ම තැම්බිලා නැහැ. බාගෙට තමයි තැම්බිලා තියෙන්නේ. ඊට පස්සේ මම ලිප ඕෆ් කරලා ඒ ටික මේ වගේ භාජනයකට දාගන්නවා. ඒ විදිහට බාගෙට තඹගත්ත අල ටික මම චුට්ටක් නිමෙන්න තියලා මේ විදිහට හීනියට ග්‍රේට් කර ගන්නවා. මේ තියෙන්නේ මම මේ විදිහට ග්‍රේට් කරගත්ත අල ටික. මම ඒ අල ටික මේ වගේ ටිකක් ලොකු භාජනයකට දාගන්නවා. ඊට පස්සේ මම ඒකටම කෝන් පිටි මේස හැඳි 2කුත් එකතු කර ගන්නවා. ඊට පස්සේ ඒකටම ඔයාලට අවශ්‍ය ප්‍රමාණයට ලුණු එකතු කරගන්න පුළුවන්. ඒ වගේම මිරිස් කුඩු තේ හැන්දක ප්‍රමාණයකුත් මම ඒකටම එකතු කරගන්නවා. අන්තිමට බිත්තරයත් මම ඒ මිශ්‍රණයටම එකතු කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට හොඳින් අනා ගන්න ඕනේ. ඊට පස්සේ මම හදාගත්ත හැෂ් බ්‍රවුන් මිශ්‍රණයෙන් මේ වගේ පොඩි කොටසක් අරගෙන වඩේ එකක හැඩයට හදාගන්නවා. මේ වගේ හදාගන්න හැෂ් බ්‍රවුන්ස් තැටියක් උඩ තියලා අපි පැය භාගයක පමණ කාලයක් ෆ්‍රිජ් එකේ තියන්න ඕනේ. මේ තියෙන්නේ මම හදාගත්ත හැෂ් බ්‍රවුන්ස් ටික පැය භාගයකට පස්සේ. ඊට පස්සේ මම පෑන් එකක් ලිපේ තියලා පෑන් එකට තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික හොඳට රත් වුණාට පස්සේ මම දැන් හදන්නේ හැෂ් බ්‍රවුන්ස් ටික ගැඹුරු තෙලේ බැද ගන්න. මේ විදිහට හැන්දක් පාවිච්චි කරලා කැඩෙන්නේ නැති වෙන්න හැෂ් බ්‍රවුන්ස් ටික තැටියෙන් අරගෙන පෑන් එකට දාගන්න ඕනේ.
අපි හදාගත්ත හැෂ් බ්‍රවුන්ස් ටික මේ වගේ දෙපැත්ත පෙරල රන්වන් පැහැවෙනකම් බැද ගන්න ඕනේ. මේ තියෙන්නේ මම ඒ විදිහට රන්වන් පැහැවෙනකම් බැදගත්ත ක්‍රිස්පි හැෂ් බ්‍රවුන්ස්. මේ වගේ රන්වන් පැහැවුණාට පස්සේ ඔයාලට පුළුවන් හැෂ් බ්‍රවුන්ස් ටික ලිපෙන් බාගන්න. ඉතින් ඔයාලටත් පුළුවන් මේ ගෙදරටම වෙලා ඉන්න කාලේ මේ වගේ නිවැරදි විදිහට ක්‍රිස්පි හැෂ් බ්‍රවුන්ස් හදලා බලන්න. මේ තියෙන්නේ මම අඩු වියදමින් ගෙදරදීම හදාගත්ත හැෂ් බ්‍රවුන්ස්. ඔයාලත් මේ රෙසිපි එකට කැමති නම් මේ රෙසිපි එක බලලා හදලා මට කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලා අපේ channel එකට කැමති නම් අපේ channel එකට like කරන්න. ඒ වගේම තව ඉස්සරහටත් මේ වගේ වීඩියෝස් බලන්න ආසයි නම් subscribe කරලා bell icon එක click කරන්න.